සංගීත සීසන් 2. ඇත්තටම ඉදිරියට ගලා යාමට නියමිත සිය සහ මහී අතර සංවේදී මෙන්ම තීරණාත්මක හමුවීම ඇසුරෙනුයි අපි අද කතා කරන්නේ. තදබල පසුතැවීමේ සිය සහ මහී එක්ව සත්‍ය සොයා යන ගමන ගැන අපිට අද කතා කළ යුතුයි. සංගීත කතා පෙළ ගැස්ම ඉදිරියේදී දැකගත හැකි අතිශය සංවේදී මෙන්ම කුතුහලයෙන් පිරි සිදුවීමක් වන්නේ සිය සහ මහී එකිනෙකා හමුවීමේ මොහොතයි. ඇත්තටම අසේනිගේ හදිසි වෙන්වීමෙන් පසු තමන්ගේ හදවත තුළ රැඳී තිබෙන දැඩි වේදනාව සහ පසුතැවීම මහී විසින් සිය හමුවේ සෙජුවම ප්‍රකාශ කරනු ඇත. තමන්ට කිසිසේත්ම අසේනිව නැසීමට වුවමනාවක් නොතිබූ බවත් ඇයට මෙන්ම ඇගේ පවුලේ අයට සිදුවූ මෙම අවාසනාවන්ත විපත තමන්ගේ කර්මයකට සිදුවූ දෙයක් ලෙස දැනෙන බවත් මහී සීයාට එකහෙළාම පවසනු ඇත. අසේනිගේ අහිමිවීම ඇගේ පවුලට මෙන්ම තමන්ගේ මුළු ජීවිතයටම කළ නොහැකි ලොකුම හානියක් බවත් මෙම වාතාවරණය සහ පසුතැවීම මෙම මතකය තමන්ගේ ජීවිත කාලය පුරාම සිදුවීමට විඳීමට සිදුවන බවත් මහී පවසද්දී ඉතින් හදවතේ ඇති අවංක බව සහ ශෝකය සීයාට හොඳින් වැටහෙනු ඇති. මහීගේ වචන සහ ඔහුගේ සැබෑ වේදනාව තේරුම් ගන්න සීයා අන් අයගේ චෝදනා සහ නොමග යැවීම් බැහැර කරමින් මහී සමග අවංකවම එකතු වෙලා අසේනිට මොකද වුනේ, අසේනිට කවුද මෙහෙම කළේ කියන එක සොයලා බලන්න නියමිතයි..